අපි ආශ්‍රය කරන අය අපි කෙරෙහි තබපු විශ්වාසය වැඩි වෙලා තියෙනවා. අපි ආශ්‍රය කරපු අයට අපි වංචා කළා නැත්තම්, බොරු කියලා නැත්තම්, රහස් සංගවගෙන ජීවත් වෙලා නැත්තම්, අපි සමාජයේ දකින්නේ සාමාන්‍ය මිනිස්සු රහස් සංගවගෙන ජීවත් වෙනවා. ඒතොර ජීවිත වල කිසි ආලෝකයක් නැහැ, හිර වෙලා තියෙන්නේ. අරයා බයයි මෙයාගේ වෙලි වෙයි කියලා, මෙයා බයයි අරයාගේ වෙලි වෙයි කියලා. හැමෝම හුදකලා ජීවිත ගත කරනවා. රහස් සංගවාගෙන ජීවත් වෙන තැන හදවත විවෘත නැහැ. බුද්ධ වචනය පවතින්නේ කොතැනද? හදවත විවෘත වූ තැන. බුද්ධ වචනය පවතින්නේ හදවත විවෘත වූ තැන. රහස් සංගවාගෙන එකිනෙකා ජීවත් වෙනකොට එතන බුද්ධ වචනයක් තියෙනවද? නැහැ. එතන තියෙන ආත්ම වංචාවක්. දැන් ඕගොල්ලෝ මෙතෙන්ට එන්නේ මොකක් සොයාගෙනද? ඒවයින් ගැලවෙන විදිය සොයාගෙන. දැන් ඕගොල්ලන්ගේ ගෙදර ජීවිතය ගත කරනකොට ඔය මානසික ව්‍යාධිය ඕගොල්ලන්ට තිබ්බා. ආත්ම වංචාව රවට්ටන එක එක්කෙනා. වෛරය, නපුරුකම. කෙනෙක් දියුණු වෙනෝ දැක්කාම ඒ දියුණු වෙන කෙනා කෙරෙහි ඇතිවන ඊර්ෂ්‍යාව, කාමය. ඔය ඔක්කොටම වඩා බලවත් බොරු කීම. බොරු කියන කෙනාට කරන්න බැරි දෙයක් නැහැ. දැන් අපි මෙතෙන්ට ආවේ මනස සුවපත් කරගන්න. ඔය දේවල් වලින් අත් මිදෙන්න. අපේ ආත්මය සුවපත් කරගන්න. ඕගොල්ලන්ට බැරි වෙලා තියනවා නම් ඕගොල්ලෝ මෙතෙන්ට ආපු අරමුණු සාක්ෂාත් කරගන්න. ඒක ඕගොල්ලන්ගේ ලොකු වැරද්දක්. ආත්මීය දුර්වලතාවයක්. ඒ කියන්නේ ඕගොල්ලෝ ඉස්සෙල්ලම වංචා කරලා තියෙන්නේ ඕගොල්ලන්ට. ඇයි? ආපු දේ නෙමෙයි වෙන දෙයක් කළා. බොරු කියලා. රවට්ටලා. තමන් කෙරෙහි තිබිච්ච විශ්වාසය නැති කරවගෙන. තමන් හිතේ වංචාව බොරුව තියාගෙන ජීවත් වෙලා. දැන් ඒතකොට මේ අවුරුද්දේ කල්පනා කරන්න. මම ආවේ ආධ්‍යාත්මීය සුවපත්භාවය ලබා ගන්න. මම ආධ්‍යාත්මීය සුවපත්භාවය ලබා ගන්න ඇවිල්ලා මම ආධ්‍යාත්මීය ජීවිතය විනාශ කරගත්තා. නැති කරගත්තා. සාමාන්‍ය මිනිස්සෙක් ගානට වැටුණා. ඒතර ඕගොල්ලෝ ගැන හැමතිස්සෙම කල්පනා කරන්න ඕන. මිනිස්සෙකුට ජීවිතේ වරදින්නේ ආධ්‍යාත්මික පරිහානියක් ඇතිවන්නේ ඒ මිනිසයා කරන දේවල් ඒ මිනිසයා කල්පනා කරන්නේ නැති වුණාම. ඕගොල්ලෝ විනාශ වෙන්නේ ඇයි? ඕගොල්ලෝ කරන දේවල් හොඳ ඒවද නරක ඒවද ඒවයින් තමන්ගේ හිත විනාශ වෙනවද නැද්ද? ඒ කිසි වග විභාගයක් නැතුව පිස්සෙක් වගේ කටයුතු කළොත් අර ආධ්‍යාත්මික ජීවිතේ විනාශ වෙනවා. බොරුව, වංචාව, රහස් ජීවිතය. සිද්ධාර්ථ බෝසතාණන් වහන්සේ බුද්ධත්වයට යන මාර්ගයේදී උන්වහන්සේට හම්බ වෙනවා දසබිම්බර මාරයෝ. ඒ දසබිම්බර මාරයෝ සිද්ධාර්ථ බෝසතාණන් වහන්සේ පරාජය කිරීම තමයි සම්බුද්ධත්වය. මොනවද දසබිම්බර මාරයෝ? දසබිම්බර මාරයෝ කියන්නේ මේ අමුතු දෙයක් නෙමෙයි. මේ අපේ හිත ඇතුළෙම ඉන්න අපි විසින්ම හදාගෙන අපි විසින්ම තියාගත්තු අපේම දුර්වලතා. තරහ, කාමය, ආසාව, වෛරය, බොරු කීම, කපටිකම, වංචාව මේවා අපි ඇතුලේ පුරවන් ඉන්නේ. ඒතකොට ඕගොල්ලෝ ආධ්‍යාත්මීය ගමන යන්න පොරොන්දු වෙලා ආවයින් පස්සේ අර දුර්වලතා ටික ඕගොල්ලන්ගෙන් එළියට එනවා. ඕගොල්ලෝ අල්ල ගන්නවා එහෙම. අල්ලගෙන කියනවා මේ උඹට ඕනේව කරන්න බෑ මෙතන අපි කියන ඒවා කරපිය. අර ආත්ම විශ්වාසයක් නැති, පෞරුෂයක් නැති, පුරුෂ වීරයක් නැති, ධෛර්යයක් නැති මිනිසා අර මාර වසඟයට යනවා. අර කියන ඒවා අහනවා. අහලා ලෞකික මිනිස්සෙක් බවට පත් වෙනවා, බොරු කියන්න පටන් ගන්නවා,
වැරදි දේවල් කරන්න පටන් ගන්නවා, විශ්වාසය නැති කරගන්නවා, ආත්ම වංචාව කරනවා, තමන් පරිහානියට පත්වෙච්ච විනාශ වෙච්ච මිනිසෙක් වෙනවා. ඒ විනාශ වෙච්ච මිනිසයාගේ අර මනස ලෙඩ වෙලා. දැන් ඕගොල්ලෝ ස්වයං ප්‍රත්‍යවේක්ෂාවක් කරන්න. ඒ කියන්නේ ඕගොල්ලෝ ගැනම හිතන්න මම 2025 මනස සුවපත් කරගත් අවුරුද්දක්ද මම මනස දූෂණය කරලා විනාශ කරගෙන මගේ ආධ්‍යාත්මික ජීවිතය නැති කරගෙන අවුරුදු ගාණක් පසුතැවෙන්න ඕන කරන දේවල් එකතු කරගත් අවුරුද්දක්ද කියලා ඕගොල්ලෝ කල්පනා කරන්න. මනුස්ස ජීවිතයේ අරමුණ තමයි සතුට. ඕගොල්ලෝ ජීවත් වෙලා ඉවර වෙලා බලනකොට සතුට නැත්තම් ඕගොල්ලෝ ආපු ගමන අසාර්ථකයි. ඒ සතුට නැහැනේ. අපි හැමතිස්සෙම යමක් කරනකොට හිත කිව්වට කරන්න යන්න එපා. ඔය ආධ්‍යාත්මික ජීවිතේ විනාශ කරගත්ත ගොඩක් අය විනාශ කරගත්තේ හිතේ වහල්ලු වීමෙන්. හිතට වහල් වෙන්න එපා. සමහර උපදෙස් දෙනවා. උපදෙස් දුන්නට හිතේ වහලෙක් වෙලා ජීවත් වෙනවා. දැන් සමහරු ඉන්නෝනේ මේවා ගැන කියනවා. හැබැයි ඒවා කරගන්න බෑ. කිව්වට කරගන්න ප්‍රායෝගික නෑ. ප්‍රායෝගික වෙන්න ඕන. ප්‍රායෝගික වෙන්න තමයි අර මනස නිරෝගී වෙන්නේ. මේ කතාව අහලා මෙතෙන්ට ඇවිල්ලා ලස්සනට වාඩි වෙලා ඉඳලා මේවට මේ ඔක්කොම තියෙන ඒවා කරලා ඉවර වෙලා තමුන්ගේ ආත්මය රවට්ටනවා නම්, බොරු කියනවා නම්, වංචා කරනවා නම්, නොයෙකුත් දේවල් කර ආත්මය වංචා කරනවා නම් මේ අහපු එක වචනයකවත් කිසිම වැදගත් ගමන් නැහැ. තමන් ඕන නැති දේවල් පස්සේ දුවනවා නම් සීමාවක් නැතුව. මිනිස්සෙගේ ජීවිතේ ඕනවට වඩා මිනිස්සෙක් තරහින් නම් ඉන්නේ. ඕනවට වඩා ආසාවල් වැඩි නම්, සාගින්න වැඩි නම්, පිපාසාවල් අසීමිත නම් ඒ මිනිසයාට ජීවිතේ සාර්ථක කරගන්න දිනන්න බෑ. ආධ්‍යාත්මයේ ශික්ෂණයටපත් වෙන්න බෑ. ආධ්‍යාත්මික ශික්ෂණයටපත් වෙන්න බෑ. දැන් අපි මෙතෙන්ට අවිල සොයන්නේ ආධ්‍යාත්මික ශික්ෂණය ලේසි නෑ. උපදෙස් දෙන්න ඕන තරම් අපට පුළුවන්. බණ කියන්නත් පුළුවන්. හැබැයි ඒ කියපුව කාලයක් තිස්සේ කරගෙන යනකොට අපිම මුලාවටපත් වෙලා, අපිම විහිළුකාරයෝ බවට පත් වෙලා, තේරෙන්නේ කිව්වොත් අපිම ජෝකර් වෙලා අවසන් වෙනවා. ඇයි එහෙම වෙන්නේ? මේ ආධ්‍යාත්මික මාර්ගයේදී එක් කරන අයම ජෝකර්ලා වෙලා අවසන් වෙනවා. ඇයි එහෙම වුනේ? අර කියපු එක හරියට කරේ නැහැ. දැන් මොනවද හරියට කරන්න කිව්වේ? මොනවද ලොකු දේවල් කිව්වේ නැහැ. කිව්වේ වංචනික නොවි, ව්‍යාජ නොවි, බොරු කියන්නේ නැතුව, මේ හිත වහගන්න නැතුව, රහස් සංගවගෙන ඉන්නේ නැතුව විවෘත ජීවිතයක් ගෙවන්න කියලා තමයි කිව්වේ. එච්චරයි කිව්වේ. වෙන මොනවත් කිව්වේ නැහැ. එහෙම කරපු අය මනස විවෘත කරගෙන ආධ්‍යාත්මික ශික්ෂණයටපත් වෙනවා. එහෙම කරන්න බැරි වෙච්ච අය දුකටපත් වෙනවා. මිනිස්සු වැරදි කරායින් පස්සේ වැරදි ගැන කල්පනා කර කොච්චර කල් පසුතැවෙනවද? මම නම් අහන්නේ හැමතිස්සෙම මගෙන් අහන්නේ ඇයි පසුතැවෙන දේවල් කරන්නේ? ඇයි පසුතැවෙන දේවල් වලට හිත යන්නේ? ඒ පසුතැවෙන දේවල් වලට හිත යන්නේ හිත ලෞකික නිසා. එතකොට ඕගොල්ලෝ දැන් 2025 වසරේ මොනවා හරි කරපු දේවල් නිසා අදට ඕගොල්ලෝ පසුතැවෙනවා නම් ඕගොල්ලෝ තුල තවමත් ජීවත් වෙන්නේ කවුද? අමු ලෞකික මිනිහෙක්. ඒ කියන්නේ ඕගොල්ලෝ මම කියපු අහලාද? නෑ. අහලා වගේ ඉඳලා. සංඝාටිකන්න සූත්‍රය ගෞතම බුදුහාමුදුරෝ දේශනා කරනවා, මහණෙනි, යම් භික්ෂුවක් තථාගතයන් වහන්සේගේ දෙපට සිවුරෙන් අල්ලන් ඉන්නව ළඟට වෙලා. මහණෙනි, ඒ භික්ෂුව තථාගතයන් කියපු දේ කරන්නේ නැහැ.
කියපු දේ කරන්නේ නැතුව දෙපට සිවුරෙන් අල්ලගෙන ළඟට වෙලා හිටියා කියලා ඒ භික්ෂුව තථාගත ශාසනයෙහි ශ්‍රාවකෙක් වන්නේ නැහැ. ඒ වගේ ඕගොල්ලෝ මේ වතු ගානවා සුද්ධ කරනවා මේවා බලන්න කොච්චර ලස්සනට තියාගෙන ඉන්නවද කියලා. ඒ මොන දේ කළත් ඕගොල්ලෝ කරන්න ඕන එකම එක දෙයක් තියෙනවා. ඒ තමයි අපි පෙන්නපු මාර්ගය. අපි පෙන්නපු පාර තමන් අවංකව ගමන් කරන්න ඕන. එච්චරයි. කවුරු තමන්ට මොන දේ කිව්වත් තමුන්ගේ හෘද සාක්ෂියට අවංක නම් එච්චරයි මම හිතන්නේ. මිනිස්සු කොච්චර බැන්නත් දෙස්තෙවල් තිබ්බත් මොනෝ කරත් තමුන් හරිනම් තමන්ට වරද්දක් කියා ගන්න නැත්තම් ඉතින් ඉවරයිනේ ප්‍රශ්නේ.